ඉන්දු බ්‍රෝල්ගේ YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් සෑහෙන කාලෙකින් මට ඇත්තටම වීඩියෝ එකක් ගේන්න බැරි වුණා. මොකද මට තිබුණු පොඩි වැඩ කීපයක් හින්දා මට ඇත්තටම වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න බැරි වුණා. සාමාන්‍ය මාස 8කින් විතර වගේ මට ඇත්තටම බැරි වුණා වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න. ඉතින් කොහොම හරි ඔන්න මම අයත් YouTube channel එකේ වීඩියෝ අප්ලෝඩ් කරන්න පටන් ගන්න ඕනි කියලා හිතුවා. 360 ෆොටෝ කැප්චර් කරලා මම අප්ලෝඩ් කීපයක් කරා. මගේ Facebook page එකට ගියොත් ඒ 360 ෆොටෝ ටික බලන්න පුළුවන්. ඉතින් ගොඩක් කට්ටිය මගෙන් අහලා තිබුණු දෙයක් තමයි මේ 360 ෆොටෝ කැප්චර් කරන්නේ මොකෙන්ද මේ කියන්නේ? 360 කැමරාවක් පාවිච්චි කරලාද? ගොඩක් කට්ටිය අතර මට කිව්වා මේ 360 ෆොටෝ එක ගහන්න 360 ෆොටෝ එකක් ගහන්න මට කැමරාව පොඩ්ඩක් ගෙනත් දෙන්න කියලා ඉල්ලපු කට්ටිය හිටියා. ඉතින් මම ඒගොල්ලන්ට කිව්වා ඇත්තටම මට කැමරාවක් නැහැ. මම 360 ෆොටෝ කැප්චර් කරන්නේ ෆෝන් එකෙන්මයි කියලා. ඊට පස්සේ ගොඩක් කට්ටිය අහුවා කොහොමද ෆෝන් එකෙන් 360 ෆොටෝස් කැප්චර් කරන්නේ කියලා. ඇත්තටම අපිට 360 කැමරා එකක් තියෙනවා නම් බොහොම ලේසියෙන් 360 ෆොටෝ එකක් කැප්චර් කරගන්න පුළුවන්. හැබැයි 360 කැමරා එකක් කියන්නේ සාමාන්‍යයෙන් මේ දවස්වල මේ ලංකාවේ තියෙන ආර්ථික තත්ත්වයත් එක්ක ටිකක් ගණන්. ඇත්තටම සාමාන්‍යයෙන් දැන් මිල දෙගුණයකින් විතර වැඩිලා තියෙන්නේ. සාමාන්‍ය අපි ගත්තොත් GoPro Max ඊළඟට Insta360 වගේ කැමරා මොඩල්ස් බ්‍රෑන්ඩ්ස් තියෙනවා. ඉතින් ඒවට වලට යන්න පුළුවන්. සල්ලි වේදන් ගන්න පුළුවන් යන්න පුළුවන්. එහෙම නැතුව ඔයාගේ අතේ තියෙන ස්මාර්ට්ෆෝන් එක පාවිච්චි කරලා ඔයාට බොහොම ලේසියෙන්ම 360 ෆොටෝ එකක් කැප්චර් කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. හැබැයි මේකට පුංචි රික්වයර්මන්ට්ස් කීපයක් ඕනේ. ඒ කියන්නේ ඔයාගේ ෆෝන් එකේ තියෙන ටෙක්නිකල් රික්වයර්මන්ට්ස් කීපයක් ඕනේ. මේකට අනිවාර්යයෙන්ම ඔයාට අවශ්‍ය වෙනවා ටිකක් හොඳ කැමරාවක් ඇත්තටම තියෙන්න බෑ. සාමාන්‍ය මෙගාපික්සල් 13ක හෝ ඊට වැඩි හොඳ කැමරාවක් තියෙන්න ඕනේ ඇත්තටම. නැත්තම් ෆොටෝ එකේ ක්වොලිටි එකක් නැති වෙනවා. ඔයාට හොඳ කැමරා එකක් තිබුණත් ඔයාගේ ෆෝන් එකේ ගයිරොස්කෝප් එක සහ කම්පාස් කියන සෙන්සර්ස් දෙක නැත්තම් ඇත්තටම ඔයාට 360 ෆොටෝ එකක් මේකෙන් කැප්චර් කරගන්න බෑ. එහෙම නැත්නම් ෆෝන් එකෙන් කැප්චර් කරගන්න බෑ. අනිවාර්යයෙන්ම ඔයා චුට්ටක් සැලකිලිමත් වෙන්න ඕනේ. ඔයාගේ ෆෝන් එකේ 360 ෆොටෝ එකක් කැප්චර් කරනවා නම් අනිවාර්යයෙන්ම ෆෝන් එකේ ගයිරොස්කෝප් එක සහ කම්පාස් එක කියන සෙන්සර්ස් දෙක තියෙන්න ඕනේ. ඇත්තටම ඇක්සලරෝමීටර් එක සාමාන්‍යයෙන් හැම ෆෝන් එකකම තියෙනවා. සාමාන්‍යයෙන් ඇක්සලරෝමීටර් කියන එක සෙන්සර් එක තියෙනවා. ඒකෙන් තමයි ෆෝන් එක අර පෝර්ට්‍රේට් මෝඩ් එකද ලෑන්ඩ්ස්කේප් මෝඩ් එකද කියලා හඳුනාගෙන ඒ අනුව ස්ක්‍රීන් එක වැඩ කරන්නේ. ඉතින් ගොඩක් ෆෝන් වල ඒ කියන්නේ සාමාන්‍යයෙන් රුපියල් 50000ට අඩු ෆෝන් වල සාමාන්‍ය කම්පාස් එක සහ ගයිරොස්කෝප් එක ඇත්තටම බලා ගන්න පුළුවන් හැකියාව අඩුයි. ඉතින් ඔයාගේ ෆෝන් එකේ ගයිරොස්කෝප් එකයි කම්පාස් එකයි තියෙනවද කියලා බලාගන්න පල්ලෙන් ලින්ක් එකක් දාලා දාන්න GSM Marina කියන සයිට් එකට ගිහිල්ලා ඔයාගේ ෆෝන් එකේ මොඩල් එක ගහලා පොඩ්ඩක් බලන්න try කරලා ඔයාගේ ෆෝන් එකේ කම්පාස් එකයි ගයිරොස්කෝප් එකයි තියෙනවද කියලා. හරි ඊළඟට දැන් ඔයා මේ දෙක තියෙනවා කියලා. එහෙම නැත්නම් මේ සෙන්සර්ස් දෙක තියෙනවා කියලා ඔයා වෙරිෆයි කරගත්තට පස්සේ දැන් ඔයාට තියන්නේ මේකට ඇප් එකක් ඕනේ. ඇත්තටම මම ගොඩක් කාලයක් තිස්සේ මේ 360 මම මේ සෙන්සර්ස් දෙක තියෙනවා කියලා දැනගත්තට පස්සේ ඇත්තටම ගොඩක් කාලයක් තිස්සේ ඇප් ගොඩක් හෙව්වා මේ 360 ෆොටෝස් කැප්චර් කරගන්න පුළුවන් වෙන. හැබැයි මට ගොඩක් හොයලා මට අතන හොයාගන්න බැරි වුණා. ඉතින් ඊට පස්සේ මට හම්බුණා Google Street View කියන ඇප් එක. Google Street View කියන ඇප් එකෙන් ඔයාලට පුළුවන් බොහොම ලේසියෙන් 360 ෆොටෝ එකක් කැප්චර් කරගන්න. හැබැයි මේ මෙතනදී ප්‍රශ්නේ තමයි ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න බෑ. මේ ෆොටෝ එක කියන්නේ ඔයාගේ ෆෝන් එකට සේව් වෙන්නේ ඔයාලට Google Map එකට අප්ලෝඩ් කරන්න තමයි මෙතනදී ඒගොල්ලෝ පහසුකම දීලා තියෙන්නේ. අනිත් එක තමයි දැන් මේ වෙනකොට මාර්තු මාසයෙන් පස්සේ මම හිතන්නේ Google Street View ඇප් එකත් වැඩ කරන්නේ නැහැ. ඇප් එක ඒගොල්ලෝ අයින් කරනවා කියලා announcement එකක් කරලා තිබ්බා. ඉතින් අන්න ඒකින්ද ඒ වැඩෙත් මම අත්හැරලා දැම්මා. මම ටික කාලයක් ෆොටෝස් කැප්චර් කරා. හැබැයි ෆෝන් එකෙන් ඩවුන්ලෝඩ් කරන්න බැරි වුණා. ෆෝන් එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න බෑ ඒකෙන්. ඊළඟට මට හම්බුණ දේ තමයි මේ Google කැමරාකින්. එහෙම නැත්නම් Google සමාගමෙන් ඒගොල්ලෝගේ Pixel ෆෝන් වලට එහෙම නැත්නම් pure Android OS එකට එන Google කැමරා ඇප්ලිකේෂන් එක. ඉතින් මෙතනදී අත්‍තරම Google කැමරා ඇප්ලිකේෂන් එක කලින් නම් Play Store එකේ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් හැකියාව තිබිලා තියෙනවා. හැබැයි ඒගොල්ලෝගේ Pixel device එළියට එනවත් එක්කම මේ Google කැමරා ඇප්ලිකේෂන් එක Play Store එකෙන් අයින් කරලා තියෙනවා. Play Store එකෙන් අයින් කිරීමත් එක්කම මේකේ තියෙන වටිනාකම ඇත්තම Google කැමරා ඇප්ලිකේෂන් එක ගොඩක් වටින කැමරා ඇප්ලිකේෂන් එකක්. ඉතින් මේකත් එක්කම ගොඩක් කම්පැනිස් එහෙම නැත්නම් ගොඩක් ඩෙවලොපර්ස්ලා මේකට මොඩ් ඇප්ලිකේෂන් එකක් ඔන්න මේකට හදලා තියෙනවා. ඔයාට Google කැමරා ඇප්ලිකේෂන් එක ඩවුන්ලෝඩ් කරගැනීම හැකියාවක් නැහැ. ඔරිජිනල් එකම පුළුවන් නම් පොඩ්ඩක් try කරලා බලන්න. හැබැයි මට නම් හොයාගන්න හම්බුන්නේ නැහැ. ඒක ඩවුන්ලෝඩ් කරලා වැඩ කරන්නේ නැහැ ෆෝන් එකට. ඒකින්ද මම මොඩ් ඇප්ලිකේෂන් එකක් ඩවුන්ලෝඩ් කරා ZGcam කියලා. මම පල්ලෙන් ඒකටත් ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා තියන්නම්. ඔයාගේ ෆෝන් එකේ මොඩල් එකට ගැලපෙන
මොඩ් ඇප්ලිකේෂන් එක ඔයාලට එතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් Google කැමරා එකේ. හරි. දැන් ඔන්න ඔයා ඇප් එකක් ඩවුන්ලෝඩ් කරගත්තා. ඔයා එතකොට ඔයාගේ ෆෝන් එකේ සෙන්සර්ස් දෙක තියෙනවාද කියලා බලාගෙන ඔයාට ඇප් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හැබැයි සමහර වර්ෂන් තියෙනවා ඔයාගේ මොබයිල් ෆෝන් එකේ මොඩල් එකට ගැලපෙන වර්ෂන් එකක් නැති වෙන්න පුළුවන්. දැන් මගේ මොබයිල් ෆෝන් එකේ වර්ෂන් එකට ගැලපෙන මොඩල් එකට ගැලපෙන වර්ෂන් එකක් අතරම තිබුණේ නැහැ. ඒකින්ද ඇත්තටම මම වෙන ෆෝන් එකකට එන මොඩල් එකක් තමයි වර්ෂන් එකක් තමයි ඩවුන්ලෝඩ් කරගත්තේ. මේකෙදි ඇත්තටම මගේ ෆෝන් එකේදී ෆොටෝ මෝඩ් එක, ඒ වගේම නයිට් මෝඩ් එක සහ ෆොටෝ ගන්න අනිත් මෝඩ් ටික වැඩ කරන්නේ නැහැ. වීඩියෝ මෝඩ් එකයි හයිපර්ලැප්ස් මෝඩ් එකයි ස්ලෝ මෝෂන් මෝඩ් එකක් තියෙනවා. මේ මෝඩ්ස් ටික විතරයි වැඩ කරන්නේ. ඊට අමතරව ඔය කියන පැනරෝමා මෝඩ් එකයි ෆොටෝ ස්පීය කියන මෝඩ් එක, කියන්නේ 360 ෆොටෝ කැප්චර් කරන මෝඩ් එක විතරයි වෙලාවට අතන වැඩ කරේ. අනිත් ෆොටෝ ගන්න මෝඩ්ස් එකක්වත් වැඩ කරන්නේ නැහැ. ඒ මගේ වර්ෂන් එකට මේ මෝඩ් එක මගේ ෆෝන් මොඩල් එකට මේ මෝඩ් එක හදලා නැති හින්දා අතන මේක වෙලා තියෙන්නේ. ඔයාගේ ෆෝන් එකේ මොඩල් එකට ගැලපෙන එක සමහරවිට තියෙන්නත් පුළුවන්. හරි, ඔයා ඒක බලාගෙන ඩවුන්ලෝඩ් කරගන්න. ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක තියෙනවා. හරි, ඔයා දැන් ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ ඔයාට පුළුවන් මේක ඉන්ස්ටෝල් කරගන්න. ඉන්ස්ටෝල් කරගෙන ඔයාට පුළුවන් දැන් යන්න මේකේ මෝ කියන ෆන්ක්ෂන් එකට යන්න පුළුවන්. මෝ කියන ෆන්ක්ෂන් එකට ගිහිල්ලා මෝ කියන බටන් එක ක්ලික් කරපුවාම ඔයාට පේනදී මෙතන තියෙනවා පැනරෝමා, ඒ වගේම ෆොටෝ ස්පියර්, ඒ වගේම ටයිම් ලැප්ස් ඒ ටික තියෙනවා. ඊළඟට ෆොටෝ ස්පියර් කියන එක ක්ලික් කරලා පස්සේ ඔයාට මෙන්න මේ විදිහට තමයි මේ විදිහට පුංචි ස්ක්වයර් එකක් ඇවිල්ලා මෙන්න මේ වගේ පුංචි මැද සර්කල් එකක් තියෙනවා. දැන් ඇත්තටම මෙතනදී තමයි ඔයාගේ අර සෙන්සර්ස් දෙකේ වැඩ කෑල්ල තියෙන්නේ. ඇත්තටම ඔයාගේ ගයිරොස්කෝපයෙන් තමයි ගයිරොස්කෝප් එක හරහා ඔයාගේ ෆෝන් එකේ මේනොට වර්චුවල් 360 වර්ල්ඩ් එකක් ඇත්තටම මේක ඇතුලේ හැදෙනවා. ඒ හැදෙන වර්ල්ඩ් එකට අපි 360 ෆොටෝ එක අපි හැරි කැප්චර් කරනකොට තමයි ඒ වර්ල්ඩ් එකේ ඒ අදාළ තැනට ඔයාගේ රියල් වර්ල්ඩ් එකේ තියෙන ෆොටෝ එක ඇටච් වෙලා පස්සේ මේක ප්‍රොසෙස් වෙනකොට 360 ෆොටෝ එකක් විදිහට මේක එලිට එන්නේ. හරි, අපි දැන් බලමු කොහොමද ඒක කරන්න කියලා. ඔයා මුලින්ම ෆෝන් එක කෙලින් හෝ නැත්නම් නෝමල් විදිහට අල්ලගන්න. නෝමල් විදිහට ඒ කියන්නේ පෝර්ට්‍රේට් මෝඩ් එක හරි ලෑන්ඩ්ස්කේප් මෝඩ් එක හරි අල්ලගන්න. අල්ලගෙන ඔයාට දැන් තියෙන කැප්චර් බටන් එක ප්‍රෙස් කරන්න. හැබැයි මේක වැඩ කරන්න ඔයාගේ මම ආයෙ පාරක් කියනවා ඔයාගේ අර සෙන්සර්ස් දෙක තියෙනවා නම් විතරයි. හරි, ඔයා දැන් කැප්චර් බටන් එක ප්‍රෙස් කරලා පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට එනවා නිල් පාට ඩොට් එකක්. මේ ඩොට් එකට ඔයා අලයින් කරන්න ඕනේ ඔයාගේ සර්කල් එක. මේකෙන් තමයි ඔයාගේ ෆෝන් එක තියන්න ඕනේ තිරස් මට්ටම. ඒ කියන්නේ සාමාන්‍ය අපි දැන් මෙහෙම ඉන්නකොට අපිට සාමාන්‍ය පේන තිරස් මට්ටම හඳුනගන්නේ මෙන්න මේ සර්කල් එකට අලයින් කරාට පස්සේ. අතන මේ සර්කල් එකට අලයින් කරාට පස්සේ මේ තිරස් මට්ටම හඳුනගන්න ඔයාගේ ෆෝන් එකේ තියෙන ගයිරොස්කෝප් එකේ. ඊළඟට ඔයාලට මේ ෆොටෝ එක මේ ෆ්‍රේම් එක කැප්චර් වෙලා ඉවරනාට පස්සේ ඔයාලට වටේ මේ විදිහට ඩොට් හතරක් එනවා බලා ගන්න පුළුවන්. මේ ඩොට් හතරට ඔයා අරන් යන්න ඕන ඔයාගේ දැන් ෆෝන් එක පිළිවෙලට ඔයාගේ මේ ඩොට් හතරට අරන් යන්න පුළුවන්. ඊළඟට මේ ඩොට් එකට අරන් ගියාට පස්සේ ඊට පස්සේ ෆ්‍රේම් එකටයි උඩටයි යටටයි අයි ඩොට් හතරක් එනවා. ඒ විදිහට ඔයාට කැප්චර් කරගෙන යන්න පුළුවන්. ඔයාගේ මේ සාමාන්‍ය ඔයාගේ වටා පිටාව පේන දින හැමදේම මේකෙන් කැප්චර් වෙනවා ඇත්තටම. ඒ කැප්චර් වුණාට පස්සේ ඔයාට මැදින් මේක අයින් කරනවා. දැන් මම නම් මෙතනදී මැදින් අයින් කරනවා. ඒ කියන්නේ ඔක්කොම කැප්චර් කරන්නේ නැහැ. මම ටික් එක ක්ලික් කරනවා. එහෙම නැත්නම් ඔයාට ෆ්‍රේම් ඔක්කොම එහෙම නැත්නම් හැම වටා පිටාවේ තියෙන හැම දෙයක්ම කැප්චර් කරගෙන ඉවරනම මෙයා ඔටෝමැටිකලිම ඒක එතනින් අයින් වෙලා මෙයා පටන් ගන්නවා ඒ කැප්චර් කරපු ෆොටෝ ටික ප්‍රොසෙස් කරන්න. ඇත්තටම ප්‍රොසෙස් ක්‍රියාවලියෙන් පස්සේ තමයි ඔයාගේ අවුට්පුට් එක ඔයාලට බලා ගන්න පුළුවන් ඉන්නේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට දැන් මගේ නම් Samsung device එකක් ඉඳන් මෙන්න මේ විදිහට ප්‍රොසෙස් වෙලා මේක ප්‍රොසෙස් වෙනවා. ප්‍රොසෙස් වෙලා ඉවර වෙලා දැන් මේ විදිහට අපිට මේක බලා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඊට පස්සේ දැන් මෙතනදී 360 ෆොටෝ එක කියලා මෙයා අයිඩෙන්ටිෆයි කරගෙන තියෙන මගේ Samsung device එකක් තියෙන මගේ. එතකොට මේක මගේ තියෙන මේ ෆොටෝ එක 360 ෆොටෝ එක කියලා මෙයා අයිඩෙන්ටිෆයි කරගෙන තියෙන්නේ. මම මේ view 360 ෆොටෝ එක දුන්නාට පස්සේ අර පේනවා තියෙන ෆොටෝ ස්පියර් එකක් පෙන්වනවා. 360 ස්පියර් එකක් පෙන්වනවා. දැන් මෙතන මගේ තව මෝඩ්ස් තියෙනවා. මෙන්න මෙතන මෝඩ්ස් වලට ගියපුවාම මේකේ රවුන්ඩ් කියලා තියෙනවා, ස්ට්‍රෙච් කියලා තියෙනවා. මේවා දාලා ඔයාලට ලස්සන බලන්න පුළුවන්. ඔයාගේ ළඟ VR box එකක් තියෙනවා. VR box එකක් වගේ මේ ෆෝන් එකේ දාලා බලන්න පුළුවන් එකක් තියෙනවා නම් තවත් ලස්සනට ඇත්තටම මේක බලන්න පුළුවන් හැකියාවක් තියෙනවා. දැන් ඔන්න 360 ෆොටෝස් ඔයාගේ ෆෝන් එකෙන්ම ලස්සනට කැප්චර් කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. මේ වීඩියෝ එක මෙතනින් නවත්තන්න තමයි කල්පනා කරේ. ඔයාලට ප්‍රශ්න තියෙනවා නම් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් දාන්න අමතක කරන්න එපා. මම ඒවට අනිවාර්යෙන්ම රිප්ලයි කරන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. මේ වගේ වීඩියෝස් දිගටම බලන්න ඕන නම් subscribe කරන්න indu brolk කියලා සර්ච් කරලා YouTube එකේ. ඉතින් මගේ Facebook page එකක් තියෙනවා, Twitter එකක් තියෙනවා.
Instagram එකේ මම ඉන්දු බ්‍රෝ එකේ කියලා සර්ච් කරලා පුළුවන් මම ෆලෝ කරන්න ලයික් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝ එකක් කරන් ඉක්මනට මම මෙතනින් පස්සේ අතරම දිගටම වීඩියෝ දාන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. බලමු කරගන්න පුළුවන් වේද කියලා. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න ඉන්දු බ්‍රෝ එකේ YouTube channel එකත් එක්ක.